අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ ඩයලොග් වෙතින් රුපියල් 1599ට හඳුන්වා දීලා තියෙන අන්ලිමිටඩ් බ්ලාස්ටර් ප්ලෑන් එක ඇක්ටිවේට් කරන විදිය. ඔයා මේ පැකේජ් එක ඇක්ටිවේට් කරාම ඔයාට ඕනම ජාලයකට මාසයක් අන්ලිමිටඩ් කෝල් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට YouTube, WhatsApp, Facebook, Instagram, Viber, Imo මේ ඇප් හයම ඔයාට මාසයක් අන්ලිමිටඩ් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට GB 15ක් anytime dataත් ලැබෙනවා. ඒ වගේම ඔයාට SMS 1000කුත් ලැබෙනවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාට මේ පැකේජ් එක සාර්ථකව ඇක්ටිවේට් කරගන්න පුළුවන් වුණොත් විතරක් මගේ channel එක subscribe කරන්න. දැන් ඔයා මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ කීපෑඩ් එකට යන්න. දැන් ඔයා මෙතන #678# කියන අංකය ටයිප් කරන්න. ඊට පස්සේ ඔයා පල්ලෙහා තියෙන මොබයිල් අයිකන් එක ටච් කරන්න. දැන් ඔයා මෙතන දෙවෙනිට තියෙන ට්‍රිපල් බ්ලාස්ටර් එහෙම නැත්නම් වොයිස් ප්ලෑන් කියන එකට අදාළව අංක දෙක ටයිප් කරලා දකුණු පැත්තේ තියෙන සෙන්ඩ් බටන් එක ටච් කරන්න. දැන් ඔයාට මෙතන පළවෙනිට බලා ගන්න පුළුවන් රුපියල් 1599 අන්ලිමිටඩ් බ්ලාස්ටර් ප්ලෑන් එක. දැන් ඔයා මෙතන අංක එක ටයිප් කරලා සෙන්ඩ් බටන් එක ටච් කරන්න. දැන් ඔයාට මෙතන බලා ගන්න පුළුවන් මේ පැකේජ් එකෙන් දේශීය ස්ථාවර දුරකථන ඇතුළුව ඕනම ජාලයකට මාසයක් කෝල් ගන්න පුළුවන් කියලා. ඒ වගේම ඔයාට අන්ලිමිටඩ් Facebook, WhatsApp, YouTube, Instagram, Imo, Viber මාසයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට SMS 1000කුත් ලැබෙනවා. දැන් අපි මෙතනින් ඉදිරියට යන්න මෙතන අංක 92 ටයිප් කරලා සෙන්ඩ් බටන් එක ටච් කරමු. දැන් ඔයාට එතන තිබ්බ ඩීටේල් වල ඉතුරු කොටස බලා ගන්න පුළුවන්. මෙතන තියෙන ඔයාට බලා ගන්න පුළුවන් GB 15කුත් මේ පැකේජ් එකෙන් ඔයාට anytime data ලැබෙනවා. ඒ වගේම ඔයාට මේ පැකේජ් එකේ මිල බලා ගන්න පුළුවන් රුපියල් 1599යි. ඒ වගේම මේ පැකේජ් එක දවස් 30ක් තමයි වළංගු වෙන්නේ. දැන් ඔයා මෙතනින් පැකේජ් එක ඇක්ටිවේට් කරනවා නම් අංක එක ටයිප් කරලා සෙන්ඩ් බටන් එක ටච් කරන්න. ඉතින් ඩයලොග් සමාගමෙන් මේ පැකේජ් එකේ මිල ගණන් වෙනස් කරන්නේ නැත්නම් ඒ වගේම මේ පියවර වෙනස් කරන්නේ නැත්නම් ඔයාට ඉදිරියටත් මේ විදිහටම මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඉතින් මම පැකේජ් එක ඇක්ටිවේට් කරාට පස්සේ ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ මගේ ඩයලොග් ගිණුමේ මේ පැකේජ් එකට අවශ්‍ය මුදල් ප්‍රමාණය නැති නිසා. ඉතින් ඔයා මේ පැකේජ් එක ඇක්ටිවේට් කරනවා නම් මේ පැකේජ් එකට අවශ්‍ය මුදල් ප්‍රමාණය රීලෝඩ් කරලා හරි එහෙම නැත්නම් කාඩ් දාලා හරි ඔයාට මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඔයා මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගත්තම ඔයාගේ ෆෝන් එකට නොටිෆිකේෂන් එකකුත් එනවා. ඒ වගේම ඔයාට පල්ලින් බලා ගන්නත් පුළුවන් මේ පැකේජ් එක ඇක්ටිවේට් වුණා කියලා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාට මේ පැකේජ් එක සාර්ථකව ඇක්ටිවේට් කරගන්න පුළුවන් වුණා නම් මේ වගේ වීඩියෝ දිගටම බලන්න කැමති නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයා බෙල් අයිකන් එකෙත් ඕල් දුන්නොත් මම වීඩියෝ එකක් දාපු ගමන් නොටිෆිකේෂන් එක ඔයාගේ ෆෝන් එකට ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම ඔයා ඉදිරියට බලාපොරොත්තු වෙන්නේ මොන වගේ වීඩියෝද කියලාත් කමෙන්ට් කරන්න. මට පුළුවන් නම් මං ඒ වීඩියෝත් අරන් එන්නම්. ඒ වගේම අද වීඩියෝ එකේ දැක්ක හොඳ නරක අඩුපාඩු ඕනම අදහසක් කමෙන්ට් කරන්න. මං මගේ channel එකේ තවත් මේ වගේ වැදගත් වීඩියෝ ගොඩක් කරලා තියෙනවා. ඔයාට ඒවත් මගේ channel එකට ගියොත් නරඹන්න පුළුවන්. ඒ වගේම මේ ගැන දන්නේ නැති යහළුවන් අතරෙත් මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් එකකුත් දාගෙන යන්න. අපි මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් තවත් අලුත් දවසක හමු වෙමු. එතකන් ඔයා පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.